ගෑස් මිලත් අද බහී කියන කාරණාව ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරලා තිබෙනවා. මෙන්න මෙහෙමයි කියන්නේ අනුර ප්‍රේමරාල් ලියනවා. කිලෝග්‍රෑම් 12.5 ගෘහස්ත ගෑස් සිලින්ඩර් එක මිල අද මධ්‍යම රාත්‍රියේ සිට රුපියල් 100කින් පමණ අඩු කරන බව ලිට්‍රෝ සමාගමේ සභාපති මුදිත පීරිස් මහත්මයා කියනවා. මිල සංශෝධනය සම්බන්ධයෙන් අද නිල වශයෙන් දෙනුම් දෙන බවද ඔහු කියනවා. ඉක්ොත් මිල සංශෝධනයට අනුව ගෑස් සිලින්ඩර් එක මිල රුපියල් 1005කින් අඩු කළ බවත් අද දිනේදී රුපියල් 100ක පමණ ගණනකින් මිල අඩු කිරීමට බලාපොරොත්තු වන බවත් ඔහු කියනවා. ඒත් එක්කම මේ අඩු වෙන මිල ගණන සම්බන්ධයෙන් හරියටම අද දවසේදී අපිට දැනගන්නට පුළුවන්. ඒත් එක්කම දැන් අනිත් ගෑස් සිලින්ඩර් වල මිල ඔයි ආකාරයෙන්ද අඩු වෙන්නේ කියන කාරණාව සම්බන්ධයෙන් හරියටම මිල ගණන් එක්ක ඔන්න අද දවසේදී දැනගන්නට ඔබට හැකියාව තිබෙනවා.